සුබ දවසක් මගේ යාළුවා හැමෝටම. අද මම කරන්න යන්නේ කොහොමද අපි නිවැරදිම WhatsApp ගිණුමක් හදන්න කියලා. ගොඩක් කට්ටියට සාමාන්‍යයෙන් ගොඩක් කට්ටියට මේක ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා. WhatsApp ගිණුමක් හදාගන්න කිව්වම ලොකු ප්‍රශ්න වෙනවා. ඒ හින්දා අද මම හරියටම WhatsApp ගිණුමක් හදාගන්න කොහොමද කියලා අද ඔයාලට මම හරියටම කියලා දෙනවා. channel එක තාම subscribe කරලා නැත්නම් මේ තුන්වෙනි වීඩියෝ එක මගේ channel එක හොඳයි නම් subscribe කරලා එකතු වෙලා ඉන්න. අනිවාර්යෙන් දවස් දෙකකට සැරයක් හරි අනිවාර්යෙන් වීඩියෝ එකක් දානවා. බලන්න කැමති කට්ටිය subscribe කරලා එකතු වෙන්න. හරි අපි වැඩේට යමු. හරි. මෙතන අපි WhatsApp account එක open කරලා පස්සේ මෙතන agree and continue කියලා බටන් එකක් තියෙනවා. වලට යටම පේනවා. අපි අනිවාර්යෙන් ඒක ටච් කරමු. දැන් අපි ඒක ටච් කරන්න යන්නේ. ඒක ටච් කරන්න. ඒක ටච් කරාට පස්සේ අපිට මෙතන එනවා මොබයිල් නම්බර් එක ගන්න. ඔයාගේ තියෙන මොබයිල් ඕන මොබිටෙල් තියෙන නම්බර් හැම එකක්ම අපිට කැමති නම්බරයක් මෙතන ඇඩ් කරන්න පුළුවන්. අපි දැන් ඇඩ් කරන්න යන්නේ මගේ තියෙන මගේ නම්බරේ මම ඇඩ් කරන්න යන්නේ. හරි ඔයාලගේ නම්බරෙත් ඇඩ් කරගන්න මෙතෙන්ට. හරි මෙන්න මේ වගේ ඔයාලත් ඔයාලගේ නම්බරේ ඇඩ් කරගෙන මෙතන next කියන බටන් එක පාරක් ටච් කරන්න. හරි. ටච් කරලා පස්සේ මෙතනින් කනෙක්ටිං එනවා. හරි. correct number කියන එක නම් මෙතන yes කියන එක ටච් කරන්න. හරි. ඊට පස්සේ verify වෙනවා. verify වුණාම මෙතනින් අපිට කෝඩ් එකක් එනවා. කෝඩ් එක පස්සේ ඒක එතන ටයිප් කරලා පස්සේ වෙන මෙතන මේ වගේ තැනකට එනවා. ඒ කියන්නේ බෑකප් දෙන්න කියන්නේ මේක මම කලින් හදපු channel මේ WhatsApp එකක්. ඉතින් මේ හින්දා මට මෙහෙම බෑකප් කියලා එනවා. මම ඉස්සරහට මේ බෑකප් එක කියන වලට පැහැදිලි කරලා වීඩියෝ එකක් කියවන්නම්. එතකම් මම මෙතනින් ස්කිප් කර ගන්නවා. ඉන්පසු වෙන මේ වගේ තැනකට තමයි එන්නේ. ඊට පස්සේ අපේ නම ටයිප් කරගන්න තියෙන්නේ. කැමති නමක් මෙතන ටයිප් කරන්න. ටයිප් කරගෙන next button එක ටච් කරන්න. හරි යාළුවනේ ඔයාලගේ WhatsApp ගිණුම මෙහෙම තමයි හදාගන්නේ. මේ විදිහට තමයි හදාගන්නේ. දැන් හරියටම account එකක් create වුණා. හරි ගොඩක් ස්තුතියි සම්බන්ධ වුණ කට්ටියට. channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන් subscribe බටන් එක ක්ලික් කරලා බෙල් අකුණ ක්ලික් කරන්න. ඔයාලට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් notification එක එනවා. හරි ගොඩක් ස්තුතියි හැමෝටම. තෙරුවන් සරණයි.